රට තුල ව්‍යාප්ත වෙමින් පවතින කොවිඩ් වසංගතය හමුවේ අඩාල වී ඇති අධ්‍යාපන කටයුතු යම් තාක් දුරට පවත්වාගෙන යාම වෙනුවෙන් මාර්ගගත සහ දුරස්ථ අධ්‍යාපන ක්‍රමයේ යටතේ අධ්‍යාපන කටයුතු සිදු කරගෙන යාමට මෙවන විට පියවරගෙන තිබෙනවා. ඒ අනුව ඔන්ලයින් ක්‍රමයේ යටතේ අධ්‍යාපන කටයුතු සිදු කෙරුණද ඒ සඳහා දුරකථන සංඥා ඊට අදාළ මෙවලම් මෙන්ම ඩේටා ලබා ගැනීම වැනි කරුණු රැසක් හේතුවෙන් සිසුන් ගුරුවරුන් සහ දෙමාපියන් ගැටලු රැසකටයි මුහුණ දී සිටින්නේ. දිවයිනේ ග්‍රාමීය ප්‍රදේශ බොහොමයකට මේවන විටත් නියමිත දුරකථන සංඥා නොලැබීම හේතුවෙන් දරුවන් සිය ඔන්ලයින් අධ්‍යාපන කටයුතු සාර්ථක කර ගැනීම වෙනුවෙන් විඳින දුක සහ ඊට ගුරුවරුන් සහ දෙමාපියන්ගේ මැදිහත්වීමද ඇතැම් විට ඊටම උසස් මට්ටමක තිබුණත් ඔවුන් ඒ වෙනුවෙන් කටුක මෙහෙවරක නිරත වනවා. අද දිනේ මාර්ගගත අධ්‍යාපනය ලබා ගැනීම සඳහා දුරකථන සංඥා නොමැතිව වන රක්ෂිත මැදින් කඳු තරණය කරමින් සිය අධ්‍යාපන කටයුතු සිදු කර ගැනීමට වෙහෙසෙන සිසු දරුවන් පිරිසක් පිළිබඳ තොරතුරු අපට බලංගොඩ සමනලවත්ත ප්‍රදේශයෙන් වාර්තා වුණා. අපේ ගෙවල් වල ඉඳන් කිලෝමීටරක් දෙකක් විතර මේ ස්ථානෙට එන්න ඕනි. අපේ සිග්නල් නැති හින්දා මෙච්චර පස්තාවකට පත් වෙන්නේ. අපේ ඉස්කෝලේ තියෙනවා ස්මාර්ට් ක්ලාස්රූම් එකක්. ඒකේ උගන්වන්න තිබුණ ගොඩක් ළමයින්ට පහසුකම් නැති ළමයින්ට ඒත් එහෙම සම්බන්ධ වෙන්න විදියක් නැහැ අපිට සිග්නල් නැති හින්දා. ඇත්තටම අපි ඉල්ලා සිටින්නේ අපේ සිග්නල් කණුවක් විතරයි. ගෙදර ඉඳන් ගොඩක් දුර ගෙවාගෙන මෙතෙන්ට ඇවිල්ලා පන්ති කරන්නේ. සිග්නල් ප්‍රශ්නේ හින්දා හරියට පන්තිය කරගන්න බැරි වෙනවා. ගරු ජනාධිපතිතුමා සහ ආදර බලධාරීන්ගෙන් ඉල්ලා සිටිනවා සිග්නල් කණුව ලබා දෙන්න ලෙස. මේ අපේ ගමේ කාලුගුණේ ගත්තොත් එහෙම මා අවුරුද්දට මාස 6කට වැඩියෙන් වහිනවා මේ දුම ගොඩක් වැස්ස හුළඟ ඒ වගේ ප්‍රශ්න තියෙනවා ඒ වගේම අර මල්ලි කෙනෙක් දැන් අවුරුදු දෙකකට කලින් මේ ගමේදී නැති වුණා අපි අදටවත් දන්නේ නැහැ මේ මල්ලි කොහොමද නැති වුණේ කියලා එතකොට අර දිවියෝ ඉන්නවා කියලා ප්‍රශ්නකුත් තියෙනවා අපි අදාළ නිසි බලධාරීන් පාර්ලිමේන්තුව නියෝජනය කරන අයට ලියුම් යවුවා ලිඛිතව දැනුම් දුන්නා නමුත් කිසිම ක්‍රියාමාර්ගයක් අද වෙනතුරු අරගෙන නැති බව පෙනියනවා මහඟු පිනක් මේ වගේ අහිංසක දක්ෂ දරුවන්ට ඉදිරියට යාමට අවස්ථාව ලබා දෙනවා නම් ඕලෙවල් ලියන කාලේ අපිට හරි හැටි පාඩම් කටයුතු කරගන්න බැරි වුණා. සමහර ළමයි වැස්සට තෙමෙනවා. අපි ඉල්ලන්නේ බලධාරීන්ගෙන් මේ අපිට සිග්නල් කණුවක් ලබා දෙන්න කියලා. සමනලවත්ත ප්‍රදේශයේ මීට වසර 3කට පමණ පෙර රට පුරාම අවධානයට ලක්වන්නේ එම ප්‍රදේශයේ දරුවෙකුගේ සිදු අතුරුදන් වීමක් සමගයි. එම දරුවා පිළිබඳ අදටත් තොරතුරක් නොමැති පසුබිමක් තුල සමනලවත්ත ප්‍රදේශයේ දරුවන් එම බිහිතියද සිත මත දරා ගනිමින් මෙලෙස මහා වනමැදින් කඳු තරණය කරමින් සිය අධ්‍යාපන කටයුතු සාර්ථක කර ගැනීමට වෙහෙසෙනවා. මේ ප්‍රදේශයේ ගොඩක් කාලකට කුඩා තේවතු හිමියෝ තමයි මේ ජීවත් වෙන්නේ. ඔවුන්ගේ ඒ කාර්යයන් පසක දාලා දරුවන්ගේ අධ්‍යාපනය වෙනුවෙන් දරුවන්ගේ ආරක්ෂාව වෙනුවෙන් මේ දුරකථන ගෙනාවගෙන දරුවොත් එක්ක මේ ස්ථානට පැමිණෙන්න වෙලා තියෙනවා. මේ දරුවෝ පන්ති කරගන්න විදිහක් නැතුව ගොඩාක් දුක් විඳිනවා. අපි කුලී වැඩ කරලා ජීවත් වෙන්නේ. අපිට කුලී වැඩක් කරගන්න විදිහක් නැහැ. මිනිසුන්ගේ සීනි තේ කොළ එකතු කළා මම මේ ළමයින්ට තේ ටික ගෙනල්ලා දෙන ඔන්ලයින් පන්ති කරගන්න. මෙතනට විතරයි සිග්නල් තියෙන්නේ. හවයෙන් පස්සේ යන්න බයයි ළමයි. ඒ පාරේ කොටිනවා 6-7 වෙනකොට. අපි මෙතන පන්දන් තියාගෙන ළමයි ඔන්ලයින් පන්ති කරලා ඉවරනකම් බලාගෙන ඉන්නව එක්කරගෙන යන්න. අපි බලධාරින්ගෙන් ඉල්ලා සිටින්නේ වැඳලා අපිට සිග්නල් කණුවක් ලබා දීලා මේ ළමයින්ගේ අනාගතය හදලා දෙන්න කියලා. මේ දරුවෝ ටිකට අද ඉගෙන ගන්න තියෙන මේ දේවාලේ සුමන සමන් දේවාලේ ඉතින් අහිංසක ඒ දරුවෝ ටිකට ඉගෙන ගන්න අපිට කෝ පහසුකම්. අද කියනවා ඕනම තැනක කියන්න මොකද්ද අපිට පහසුකම් දෙනවා කියලා. අනේ මේ මේ සමනලවත්තේ ඉන්න දුප්පත් දරුවෝ ටික ගැන කවුද හොයන්නේ? දෙයියනේ කවුරු හරි හොයන කෙනෙක් ඉන්නවනම් කියන්න මගේ යාට මඳින්නම් දන ගහලා. මෙතනට විතරයි සිග්නල් තියෙන්නේ. එතකොට මේ අම්මා තාත්තලා ශස්ත්‍රාව කරන්න විදියක් නැහැ දැන්. අපි දළු ඩිංගක් කඩාගෙන ජීවත් වෙන එකවත් කරගන්න විදියක් නැහැ. ඒක හින්දා මම කියනවා ගරු ජනාධිපතිතුමාට ගරු ආගමතුමාට පුළුවන් නම් මෙන්න මේ ගමටත් සේවයක් කරලා මේ ළමයින්ගේ ඉගෙනීම ලබා දෙන්න කියලා මම වැඳලා ඉල්ලනවා. මේ අතර මාර්ගගත හා දුරස්ථ අධ්‍යාපනික කටයුතු පවත්වාගෙන යාම සඳහා පරිගණක හා ටැබ් යන්ත්‍ර ඇතුළු තාක්ෂණික උපකරණ හා ඩිජිටල් යටිතල පහසුකම් සපයා දීමේ වැඩපිළිවෙල යටතේ පිරිවෙන් අධ්‍යාපනයේ ඇතුළත් කර පිරිවෙන් 300ක් සඳහා ටැබ් පරිගණක 10ක් ලබා දෙන බව අද අමාත්‍ය නාමල් රාජපක්ෂ මහතා ප්‍රකාශ කළා. මේ අතර දිවයිනපුරා මාර්ගගත අධ්‍යාපනය ලබන බොහෝ දෙනෙකුට ගැටලු පැන නැගී තිබෙන බවත් ඒ සඳහා දැනට දුරකථන සංඥා ආවරණය හොඳින් ලැබෙන ප්‍රදේශවල පිහිටි පිරිවෙන්වල ඊතක්සලාව මධ්‍යස්ථාන කිහිපයක් ස්ථාපිත කර දුරකථන සංඥා දුර්වල
පිරිවෙන්වල භික්ෂුන් වහන්සේලාට හා සිසුන් ඒ සඳහා යොමු කර මාර්ගගත අධ්‍යාපනය ලබා දීමට කටයුතු කරන ලෙසට අමාත්‍ය නාමල් රාජපක්ෂ මහතා නිලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. පිරිවෙන්වල ඉගෙනුම ලබන භික්ෂුන් වහන්සේලාගේ හා සිසුන්ගේ අධ්‍යාපනික හා විෂය සමගාමී ක්‍රියාකාරකම් සාර්ථකව පවත්වා ගැනීම සඳහා මේ දිනවල අත්‍යවශ්‍ය වන අන්තර්ජාල හා තාක්ෂණික පහසුකම් සැලසීම විධිමත් කිරීම සම්බන්ධයෙන් පසුගියදා අර්ලිගහ මන්දිරයේ පැවති සාකච්ඡාවකදී අමාත්‍යවරයා මේ උපදෙස් ලබා දී තිබෙනවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.